ගහක්. පිල කියන ගස් ඉස්සර නම් ගොඩක් වතු වල තිබ්බා. හැබැයි අපේ ඔය අලිමානා ගිනි ග්‍රාස් කියන එක බෝ වුණාට පස්සේ මේ පිල ගස් දැන් ගොඩක් දකින්න අඩුයි. මේක හොඳ නයිට්‍රජන් තිර කරන ශාකයක්. ඒ වගේම මේ පිල ගස් වලින් තමයි ඉස්සර කාලේ කට්ටිය මිදුල එහෙම අතු ගෑවේ. ඒ පිල ගස් ටික අරගෙන ඒවා වේලලා ඉදල් විදිහට බැඳගෙන. ඇත්තටම මේක සාමාන්‍යයෙන් අපේ ස්වාභාවික වගාවේදී අපිට ප්‍රයෝජනයට ගන්න පුළුවන් හොඳ ශාකයක්. මොකද මේකෙන් නයිට්‍රජන් තිර කරලා පොළ වලට ලබා දෙන නිසා. මේක සාමාන්‍යයෙන් අපිට වසුනක් විදිහටත් පාවිච්චි කරන්න පුළුවන්. එකම දේ මේක පොඩ්ඩක් අර අනිත් වලුත් එක්ක තරඟ කිරීමේ පොඩි අපහසුතාවයක් තියෙනවා. විශේෂයෙන්ම ඔය මාන සහ ගිනි ග්‍රාස් කියන එකත් එක්ක ඒව සාමාන්‍යයෙන් තමන්ගේ ඉඩමෙන් අඩු වේගෙන යනවා නම් නැත්තම් ඒක පාලනය කරනවා නම් මේ වගේ ගස් ආපහු ඉබේම පරිසරය විසින් අපිට හඳුන්වා දෙනවා.